සුබදවසක් සියලු දෙනාටම අපි අන්තිමට නතර කරේ H3O+ සාන්ද්‍රණය ඇත් එක්ක කොහොමද pH එකේ හොයන්නේ කියලා ප්‍රබලම්ල සහ ප්‍රබල බෂ්මෝන. ඉතින් අද මම කතා කරන්න යන්නේ කෙලින්ම H3O+ සාන්ද්‍රණය නොදී ඒ වෙනුවට ප්‍රබල අම්ල සහ ප්‍රබල බෂ්ම දීලා තිබ්බොත් කොහොමද pH එකේ හොයන්නේ කියලා. ඉතින් අපිට ටිකක් වේගෙන් මේ වැඩේ කරන්න වෙනවා. මොකද නැත්තම් පාඩම් ටික අපි ඉක්මනට කරගන්න බැරි වෙන නිසා මම ටිකක් වේගෙන් කරන්නම්. ආයෙයි බලලා ඔයාලට පුළුවන් මේක තේරුම් ගන්න. හොඳයි. අපි මුලින්ම බලමු දීලා තියෙන ටියුට් එකේ 6 වෙනි පිටුවේ තියෙනවා 6 වෙනි පිටුවේ 6 වෙනි ගාන සෙල්සියස් 25 දී HCl ද්‍රාවණයක 0.1ක් සාන්ද්‍රණය වෙන HCl ද්‍රාවණයක pH එකේ සොයන්න සහ 0.1ක් සාන්ද්‍රණය වෙන H2SO4 ද්‍රාවණයක pH එකේ හොයන්න කියලා. මේ වෙලාවේදී මුලින්ම 0.1යි HCl සලකමු අපි. HCl අම්ලයේ ප්‍රබල අම්ලයක් නිසා ඒක ජලයේදී සම්පූර්ණයෙන්ම අයනවලට කැඩිලා මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේක හරි ලේසි. HCl අම්ලයේ සාන්ද්‍රණය යහලා දීලා තියෙනවා නම් 0.1ක්. ස්ටොයිකියොමීටි අණුවකට H3O+ නැත්නම් H+ එකයි එන්නේ. එහෙනම් H+ සාන්ද්‍රණයක් 0.1යි. අපිට කිසි ප්‍රශ්නයක් නැහැ එහෙනම්. කෙලිම pH එකේ හොයන්න පුළුවන් pH සමානයි රින log 10 පාදයට 0.1 මවුල ගන්න ඩෙසිමීටරයකට බෙදීම 1යි මවුල ගන්න ඩෙසිමීටරයට. මම වැඩි වෙලාව ගන්න නැහැ. සුළු කරාම උත්තරය ඔයාලා දන්නවා. pH එකේ 1යි. මෙන්න ලේසියෙන්ම මේ වැඩේ කරගන්න පුළුවන්. නමුත් මේකේ අපි සැලකුවොත් H2SO4 අම්ලය වගේ එකක් දෙවෙනි ගන්න. H2SO4 අම්ලය අපි දන්නවා ප්‍රබල අම්ලය. අපි මෙතනදී සලකන්නේ H2SO4 අම්ලයට H දෙකක් තියෙනවා. ওই දෙකම ප්‍රබලව විඝටනය වෙනවා කියන එහෙනම් H2SO4 වල විඝටනය පූර්ණව සිද්ධ වෙනවා කියන එක H+ අයින දෙකම. එතකොට හැදෙයි 2H+ සහ සල්ෆේට් අයන. දැන් අපිට සාන්ද්‍රණය දීලා තියෙන්නේ මෙයා 0.1යි මවුල ගන්න ඩෙසිමීටරයට 1ට 2 ස්ටොයිකියොමීටික අනුපාතය. එහෙනම් මෙතන H+ හැදෙනවා මේ වගේ දෙගුණයක්. එතකොට මෙතන H+ සාන්ද්‍රණය 0.2යි මවුල ගන්න ඩෙසිමීටරයට. මම ඒක විද්‍යාත්මක අංකණයෙන් ලියන්නම්. එතකොට එන්නේ දෙවතාවක් 10 ඍණ 1ක් කියලා. දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. pH සමානයි ඍණ ලඝු 10 පාදයට 10 ඍණ 1 වතාවක් දෙක වෙලා යන නිසා මම ඒකක මුකුත් දාන්නේ නැහැ. ඔයාලා එකකත් එක්කම සුළු කරගන්න ඕනි. එතකොට ඒ ඍණ ලඝු 10 පාදයට 10 ඍණ 1යි කියන්නේ 1 ඍණ ඍණ ලඝු 2 මම දන්නවා. ඕකේ ලඝු බැලුවොත් උත්තරේ එන්නේ 0.30යි 10යි. මේක සුළු වුණාම එන එක තමයි මේකේ උත්තරේ. ඊට පස්සේ කිසි ප්‍රශ්නයක් නැහැ. ප්‍රබල බෂ්ම තියෙනවනම් ප්‍රබල බෂ්ම තියෙනවනම් ප්‍රබල බෂ්ම වලට උදාහරණ තමයි NaOH බේරියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ. ඉතින් NaOH තියෙනවා අපේ ඊළඟ ගානේ. NaOH වල සාන්ද්‍රණය දීලා තියෙනවා. එයත් සම්පූර්ණයෙන්ම විඝටනය වෙනවා. එහෙනම් ඔන්න NaOH වලින් එන Na+ ගානයි OH- ගානයි මම දෙකම සලකන්න. ස්ටොයිකියොමීටරි අණු එකට එකයි OH- එන්නේ. එතකොට මෙයා 0.1යි නම් මෙයා 0.1යි සාන්ද්‍රණය. දැන් ප්‍රශ්නයක් නැහැ. දෙන්නම 0.1 ගානේ තියෙන්නේ OH-. මේකෙදි එන්නේ හැබැයි POH අගය ඍණ ලඝු 10 පාදයට 10 ඍණ 1යි මෙතන උත්තරේ. සුළු කරාම POH 1යි. සෙල්සියස් 25 කියලා අපි ගත්තොත් pH දන pOH සමානයි 14යි. එහෙනම් pH සමානයි 14 ඍණ 1 උත්තරේ 13යි. මේ විදිහටමයි බේරියම් හයිඩ්‍රොක්සයිඩ් ඊළඟට දීලා තියෙනවා. එතකොට මෙයාගේ බේරියම් හයිඩ්‍රොක්සයිඩ් එකකින් OH- දෙකක් එනවා. එහෙනම් කලින් H2SO4 වල ගානේ වගේ තමයි ඒ අවස්ථාවේදී pH නෙවෙයි pOH හොයාගන්නේ. හරි. ඊට පස්සේ අපි බලමු හත්වෙනි ගානේ තියෙනවා. හත්වෙනි ගානේ තියෙනවා 0.1යි HCl ද්‍රාවණයකින් 25ක් සහ 0.05යි H2SO4 ද්‍රාවණයකින් 75ක් මිශ්‍ර කර සාදාගත් ද්‍රාවණයේ pH එකේ හොයන්න කියලා. හරි, මේකේ කරලා තියෙන්නේ අම්ල දෙකක්ම මිශ්‍ර කරලා දෙකෙන් එන්නේ H3O+. එහෙනම් ලේසි වැඩේ ද්‍රාවණයේ තියෙන මුළු H3O+ ගාන තමයි ඔයාලා මේකෙදි හොයාගන්නට ඕනි. ඒ වැඩේ අපි මෙහෙම කරමු. දැන් මෙතන මිශ්‍ර කරලා තියෙන්නේ HClමයි. එතකොට මෙන්න මිශ්‍ර කරලා තියෙන්නේ 0.1m
HCl 25කුයි 0.25යෙන් H2SO4 75කුයි තමා මිශ්‍ර කරලා තියෙන්නේ. දෙකෙන් මෙන්න H3O+. හරි. හැබැයි මේකෙදි සලකන්න ඕනි දේ තමා HCl සම්පූර්ණයෙන්ම විඝටනය වුණාම H+ උත් එකයි හැදෙන්නේ. හැබැයි H2SO4 සම්පූර්ණයෙන්ම විඝටුනාම H+ දෙකක් හැදෙනවා. H+ දෙකක් මාධ්‍යයට එනවා. එහෙනම් ද්‍රාවණය මුළු H3O+ සාන්ද්‍රණය අපිට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මම මේ වැඩේ එකපාරම කරන්නම්. ඔයාලා කොටස් කොටස් වශයෙන් කරගන්න කිසි ගැටලුවක් නැහැ. මම කරන වැඩේ තමා ද්‍රාවණයේ මුළු H3O+ සාන්ද්‍රණය මම ඔක ගන්නම් මෙන්න මෙහෙම. HCl වලින් ප්‍රශ්නයක් නැහැ. HCl සම්පූර්ණයෙන්ම විඝටනය වෙනවා. මම ගන්න මෙහෙම දන්න. මේකෙදි HCl සහ H2SO4 දෙක මිශ්‍ර කරන්නේ. එහෙනම් HCl සම්පූර්ණයෙන්ම කැඩිලා H+ සහ Cl- විදියට තමයි හැදෙන්නේ. මේකෙන් මම ගන්නම් HCl වලින් ද්‍රාවණයට එන H+ මවුල ගන්න. H+ මවුල ගන්න 0.1යි මවුල ගන්න ඩෙසිමීටරයට වතාවක් 25 වතාවක් 10 ඍණ 3යි. මෙතන අපි ගන්න ඩෙසිමීටර වලින් දාන්න ඕනි. සුළු කරාම උත්තරේ 2.5 වතාවක් 10 ඍණ 3යි මවුල. ඔන්නේ HCl වලින් එන H+ එකට එක නිසා ස්ටොයිකියොමෙට්‍රික් අනුපාතය. ඊට පස්සේ මම ගන්නම් H2SO4 කැඩෙන්නේ 2ක් H+ සහ සල්ෆේට් විදියට. H2SO4 වලින් එන H+ ගන්න තමයි මම එකපාර ඔයාලට මේක වාක්‍ය දෙකකට ලියන්න පුළුවන් කැමති නම් කිසි ගැටලුවක් නැහැ. මම වෙලාව ඉක්මනට යන නිසා තමයි එක වාක්‍යයෙන් ලියන්නේ. එකට දෙකයි ස්ටොයිකියොමෙට්‍රි. ඒ නිසා H2SO4 වලින් MCQ වලට නම් මෙච්චර හදන්න ඕනේ නැහැ. එන NH+ ගාන වෙන්නේ H2SO4 මවුල ගන්න තමයි 0.05යි මවුල ගන්න ඩෙසිමීටරයට වතාවක් පරිමාව 75 වතාවක් 10 ඍණ 3යි ගන්න ඩෙසිමීටර මෙතන. ඔන්න සුළු කරා මේ මවුල ගන්න යම්කිසි NH2SO4 මවුල ගන්න. හැබැයි එයාගේ H+ ගන්න නම් H2SO4 ගන්න නෙමෙයි අපිට ඕනි H+ ගන්න. එහෙනම් ඒන ගන්න වැඩි කරන්න ඕනි දෙකෙන්. සුළු කරාම උත්තරේ 7.5 වතාවක් 10 ඍණ 3ක් මවුල කියන. මෙන්න ද්‍රාවණයේ තියෙන H+ මවුල ගණන්. ද්‍රාවණයේ තියෙන H+ මවුල ගණන් මේ දෙන්නගෙන් එන. ඊට පස්සේ අපි වැඩේ කරන්නේ ලේසි වැඩේ. ඊට පස්සේ අපි කරන්නේ මේ දෙන්න එකතු කරන්න ඕනි. එතකොට මුළු H+ සාන්ද්‍රණය එනවා. එයා බෙදන්න ඕනි ද්‍රාවණයේ මුළු පරිමාවෙන්. එතකොට මුළු H+ සාන්ද්‍රණය. එකතු කරාම මේ මුළු H+ මවුල ගණන් පරිමාවෙන් බෙදුවම මුළු H+ සාන්ද්‍රණය. එහෙනම් මම ඊට පස්සේ කරන්න ද්‍රාවණයේ මුළු H+ මවුල ගන්න වෙන්නේ ඔයාලා එකතු කරන්න ඕන කැමති ක්‍රමයකට මම එකපාර කරලා දාන්න. 2.7 දන 7.5 වතාව 10 ඍණ 3යි මවුල. එම නිසා ද්‍රාවණයේ H3O+ නැත්නම් H+ සාන්ද්‍රණය වෙන්නේ මේ දෙක එකතු කරාම 2.5 7.5 කියන්නේ 10යි. 10 වතාවක් 10 ඍණ 3යි. එහෙනම් 10 වතාවක් 10 ඍණ 3යි මවුල බෙදන්න ඕනි ද්‍රාවණයේ පරිමාවෙන්. ද්‍රාවණයේ පරිමාව වෙන්නේ දැන් මෙතන අපි 25ක් ගත්තා. මෙතන 75ක් ගත්තා. මුළු පරිමාව 100යි. එහෙනම් පරිමාව වෙන්නේ දැන් මේ මවුල ගන්න තියෙන ඝන සෙන්ටිමීටර 100ක් තුල. අපි මේක බෙදන්න ඕනි 100 වතාවක් 10 ඍණ 3යි ඝන ඩෙසිමීටර වලින්. දැන් මේක සුළු කරාම ඔයාලට එන්නේ H3O+ සාන්ද්‍රණය.
එතකොට H3O+ සාන්ද්‍රණය 10 3 ඒව කැපිලායි A 0.1 0.1යි මවුල ගන්න ඩෙසිමීටරේට මෙන්න H3O+ සාන්ද්‍රණය මේකේ pH එකේ ඔයාලට ගණනය කරන්න පුළුවන් pH එකේ එකක් කියලායි සූත්‍රය දීලා හදලා පෙන්නන්න නිකන් මෙහෙම භාගයට ගණන් දෙපා හරි ඊට පස්සේ එතන එහා පැත්තේ තියෙන ගාන NaH සහ බේරියම් හයිඩ්‍රොක්සයිඩ් මිශ්‍ර කරලා තියෙනවා ඉතින් ඒ අවස්ථාවේදී මේ විදිහටම තමයි ගාන හදන්නේ හැබැයි ගාන හදද්දී මතක තියාගන්න ඕනේ ඔයාලා ගානේ ගන්න ඕනේ අන්තිමේට OH- සාන්ද්‍රණය ඒ වගේම එන්නේ POH මම ඒක මෙහෙම විස්තර කරන්න නැතුව එක පෙළින් කරලා පෙන්නන්න එතකොට ඔයාලා පෙළි ගානකින් හදන එක මම MCQ එකක් වුණා නම් හදන්නේ මෙච්චරයි ද්‍රාවණයේ OH- සාන්ද්‍රණය වෙන්නේ ද්‍රාවණයේ OH- සාන්ද්‍රණය වෙන්නේ 0.01 ඔන්න NaOH සාන්ද්‍රණය MCQ එකක් වුණා නම් මම මෙච්චරයි මේ වැඩේට කරන්නේ වතාවක් එයාගේ පරිමාව සමපරිමාණ තියෙන්නේ මම ගන්නම් V කියලා එකතු කිරීම ස්ටොකියොමෙටි 1යි NaOH වල නම් මෙයාගේ 0.05 එයාගේත් V පරිමාවක් හැබැයි ස්ටොකියොමෙටි නම් OH-2ක් එනවා මේ ඔක්කොම බෙදන්න ඕනි දැන් 2යි V තමයි මුළු පරිමාව සුළු කරාම V කැපිලා යයි උත්තරේ 0.01 මෙතන මෙතන 0.05 ව දෙකක් කියන්නේ මේ 0.1 ඊට පස්සේ ඔයාලට POH ගන්න පුළුවන් POH අරන් pH හොයාගන්න POH අරන් pH හොයාගන්න පුළුවන් මේක සුළු කරාම 0.11 බෙදීම 2 කියලායි මේක කෙලින්ම ආදේශ කරන්න POH POH සමානයි රින ලඝු 10 පාදයට 0.11 බෙදීම 2 මේක සුළු කරලා ඔයාලට POH වලට උත්තර ගන්න පුළුවන් ලේසියෙන් ඊට පස්සේ මම කතා කරන්නම් ඊට පස්සේ මම කතා කරන්නම් ඊළඟ ගාන නවවෙනි ගාන තියෙනවා 0.1 HCl 25ක් සමග NaOH 12.5ක් සහ NaOH 12.5ක් මිශ්‍ර කරන විට ලැබෙන ද්‍රාවණයේ pH එකේ සොයන්නේ කියලා. හරි. අපි ওই ගාන හදද්දී දැනගන්න ඕනි දේ තමයි මෙතන ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙනවා. කලින් අවස්ථා දෙකේදීම ප්‍රතික්‍රියා මොකුත් සිදු වුනේ නැති නිසා OH- H3O+ වැයවීමක් සිද්ධ වුනේ නැහැ මාධ්‍ය තුල. මේ වගේ අම්ල බෂ්ම මිශ්‍රණයක් තියෙද්දී හොඳට මතක තියාගන්න ඕනි දේ තමයි මේ වගේ වෙලාවක ද්‍රාවණයේ අන්තිමට ඉතිරි වෙන්නේ කවුද කියනක හොයාගන්න ඕනි. උදාහරණයක් විදියට වැඩිපුර අම්ලය තියෙනවා නම් අම්ලය ඉතිරි වෙයි. ඉතිරි අම්ල සාන්ද්‍රණය හොයලා pH හොයමු. වැඩිපුර බෂ්මය තියෙනවා නම් බෂ්මය ඉතිරි වෙයි. එතකොට ඉතිරි බෂ්ම සාන්ද්‍රණය හොයලා pH හොයන්න වෙයි ඔයාලට. හරි. බලමු පළවෙනි උදාහරණය. 0.1 HCl ද්‍රාවණයක 25ක් සමග ඔන්න 0.1 HCl 25යි සමග NaOH එයත් 0.1 12.5ක් මිශ්‍ර කරනවා මතක තියාගන්න ඕනේ දේ තමයි මේකේ ප්‍රතික්‍රියාවක් තියෙනවා ප්‍රතික්‍රියාව තමයි HCl ප්‍රබල අම්ලයක් NaOH ප්‍රබල බෂ්මයක් ප්‍රතික්‍රියා වෙලා NaCl සහ H2O හැදෙයි මට ඉඩමදි නිසා මම මෙතන වැඩේ කරන්න 0.1 HCl 25 මම මේ දෙන්නගේ මවුල වෙන වෙනම හොයාගන්න මම ඒකක දාන්න නැතුව අගේ විතරක් දාලා සුළු කරලා පෙන්නන්නම් මෙතන HCl මවුල ගන්න වෙන්නේ 0.1 මවුල ගන්න ඩෙසිමීටරයට 25යි ගණ ඩෙසිමීටර කරන්න 10^3ක් සුළු කරාම 2.5 වතාවක් 10^3යි මවුල මෙයා සුළු කරාම NaOH 0.1 12.5 වතාවක් 10^3ක් සුළු කරාම උත්තරේ 1.25 වතාවක් 10^3ක් මවුල. ඔන්න මම මවුල ගණන් දෙක හොයාගත්ත වෙන කවුරුත් නැහැ මේ ද්‍රාවණය. මේ දෙන්න හොයාගත්තම ඔයාලට පේනවා ස්ටොයිකියොමෙටි 1:1 ස්ටොයිකියොමෙටියට අනුව 1:1 ඕනි. එහෙනම් 2.5යි මම 10^3 දෙකටම පොදු නිසා ඒක නොසලකා හරින්න. 2.5ට 2.5ක් මෙයා ඕනි. 1:1 නම් 2.5ට 2.5ක් ඕනි. හැබැයි තියෙන්නේ 1.25යි. එහෙනම් මෙතන සීමාකාරී සාධකයේ වෙන්නේ මෙන්න මෙයා. ඒ කියන්නේ එයා සම්පූර්ණයෙන් වැඩේදී වැය වෙලා ඉවර වෙලා යනවා.
මෙයා සම්පූර්ණයෙන් ප්‍රතික්‍රියා වෙයි ඍණ 1.25 වතාවක් 10 ඍණ 3යි එහෙනම් 1ට 1යි 1.5ට මෙතනෙමුත් 1.25 වතාවක් 10 ඍණ 3ක් මවුල වැය වෙයි අන්තිමට ද්‍රාවණේ ඉතිරි වෙන්නේ කවුද කියන එක දැන් බලන්න ඔයාලා මේකෙන් මේක අඩු වුනහම 0යි 2.5න් 1.25ක් අඩු වුනහම මෙතන ආයෙනවා 1.5 වතාවක් 10 ඍණ 3 මේ දෙකේ වෙනසෙන් තමයි මම මේ උත්තරය ගත්තේ ඔන්න ඉතිරි වුනේ HCl අලුතෙන් NaCl හැදේ ජලයේ හැදේ මට ඒ දෙකම වැඩක් නැහැ මෙතනදී ඉස්සරහ කතා කරන දුබල අම්ලවලදී වැඩක් වෙයි සමහර අවස්ථාවලදී දැන් බලමු අපි ඉතිරි HCl මවුල ගන්න තමයි මේ එහෙනම් ඉතිරි HCl සාන්ද්‍රණය ඉතිරි HCl සාන්ද්‍රණය වෙන්නේ ඉතිරි මවුල ගන්න 1.25 වතාවක් 10 ඍණ 3යි මවුල මේක බෙදන්න ඕනි ද්‍රාවණයේ මුළු පරිමාවෙන් මුළු පරිමාව දැන් 25 12.5 37.5 වතාවක් 10 ඍණ 3යි ඝන ඩෙසිමීටර් සුළු කරාම 10 ඍණ 3යි 10 ඍණ 3යි කැපිලයයි 10 ඍණ 3යි 10 ඍණ 3යි කැපිලයයි මෙතන 12.5 37.5 1යි මෙතෙන්ද 30ක් තියෙයි එක බෙදීම 30යි යන්න ඉතිරි HCl සාන්ද්‍රණය. ඊට පස්සේ ඔයාලා දන්න දේ දැන් HCl සම්පූර්ණයෙන්ම කැඩේ H+ සහ Cl-. මෙයා එක බෙදීම 30 නම් මෙයත් එක බෙදීම 30යි. දැන් මෙයා දන්නවා ඊට පස්සේ එයා ආදේශ කරන්න ඔයාලගේ pH සමීකරණයට උත්තරය ගන්න. ප්‍රශ්නයක් නැහැ. දෙවෙනි අවස්ථාව අපි සැලකුවාම දෙවෙනි අවස්ථාවේ NaOH 25යි HCl 25යි. මේකේ වෙනස් වෙන්නේ මේක වෙනස් වෙන්නේ NaOH මෙයා මෙහෙමයි NaOH 25ක් වෙනවා මේ අවස්ථාවේදී HCl ගානමයි මෙයාගේ ගාන වෙනස් වෙනවා බලමු අපි දැන් මොකද වෙන්නේ කියන එක එතකොට මේ අවස්ථාවේ මෙයා 25යි එහෙනම් මෙයාගේ ඒත් එන්නේ 2.5 වතාවක් 10 ඍණ 3යි මවුල මේ විදිහට ගාන හැදුවම් එතකොට කවුරුත් සීමාකාරී නෑ දෙන්නම තියෙන්නේ සාමාන්‍ය ප්‍රමාණයට ඒ කියන්නේ දෙන්නම සීමාකාරී නම් දෙන්නම ඉවරයි. හරි එහෙනම් මෙයාගෙත් 2.5යි ඉතිරි අගයන් ගත්තොත් ප්‍රතික්‍රියා වෙන ගාන මෙයාගෙත් 2.5 වතාවක් 10 ඍණ 3යි. ඉතිරි කවුද කියලා බැලුවොත් දෙන්නගෙන් කවුරුත් ඉතිරි වෙන්නේ නෑ. දෙන්නගෙන් කවුරුත් ඉතිරි වෙන්නේ නෑ. එහෙනම් ඉතිරි HCl උත් නෑ ඉතිරි NaOH උත් නෑ. අපි ඉස්සරහට මේ ගැන වෙනම කතා කරනවා මේ අවස්ථාවේදී එහෙනම් ද්‍රාවණයේ තියෙන්නේ මෙයා විතරයි මෙයා හැදෙනවා එයා 2.5 තාවත් 10 ඍණ 3ක් මවුල හැදෙනවා එයා ද්‍රාවණයේ තියෙනවා මෙයා ලවණයක් ප්‍රබල අම්ල ප්‍රබල බෂ්මෝලින් හැදුනේ කවුරුත් නැහැ දැන් තියෙන්නේ එහෙනම් මෙන්න මේ සංසුද්ධ ජලය ටික විතරයි ওই අවස්ථාවේදී මේ දෙන්න කවුරුත් නැති නිසා අපි කියනවා මේ ද්‍රාවණයේ උදාසීනයි කියලා මේ ද්‍රාවණයේ උදාසීනයි කියන්නේ සෙල්සියස් 25 දී නම් pH වලගේ 7යි. සෙල්සියස් 25 pH වලගේ 7යි. ඔන්න දෙවෙනි අවස්ථාවේ pH. තුන්වෙනි අවස්ථාව ගත්තොත් තුන්වෙනි අවස්ථාවේ මම ඔය කතා කරලා තියෙන්නේ NaOH වැඩිපුර තියෙන අවස්ථාව. ඒ කියන්නේ මෙතන NaOH ප්‍රමාණය දැන් 50ක් වෙලා. මේකේ pH එක හොයමු. මේකෙදි බැලුවම මම ආයෙලා පෙන්නන්නම්. මේකදී HCl මවුල ගාන අපි කලින් හෙව්ව ගානමයි 2.5 වතාවක් 10 ඍණ 3යි මවුල NaOH මවුල ගාන මං හොයලා බැලුවොත් සුළු කරලා බලන්න ඔයාලා ගාන මවුල ගාන ගන්න සූත්‍රයේ තමයි n = CV වලින් සාන්ද්‍රණ්‍ය වතාවක් පරිමාව සුළු කරාම 5 වතාවක් 10 ඍණ 3ක් මවුල කියලා එනවා 1ට 1යි 2.5ට 2.5 යෝනි වැඩිපුරත් එක්ක තියෙනවා එහෙනම් මෙයා තමයි සීමාකාරී සාධකය එයා සම්පූර්ණයෙන්ම වැයවි 2.5 වතාවක් 10 ඍණ 3ක් 1ට 1ක් නිසා මෙතනිමුත් 2.5 වතාවක් 10 ඍණ 3ක් වැයවි දැන් සොලු කරාම ඉතිරි වෙන කට්ටිය හොයන්න යන්නේ මම මේකෙන් මේක අඩු වුණාම 0යි මේකෙන් මේක අඩු වුණාම 2.5 වතාවක් 10 ඍණ 3ක් මවුල එනවා ඔන්න ඉතිරි NaOH සාන්ද්‍රය දැන් එහෙනම් මවුල ගන්න. දැන් එහෙනම් ඉතිරි NaOH සාන්ද්‍රණය හොයමු. මවුල ගන්න නම් 2.5 වතාවක් 10 ඍණ 3යි මවුල.
මම මේක බෙදනවා මුළු පරිමාව දැන් 50යි 25යි කියන්නේ 75යි එහෙනම් 75 වතාව 10 ඍණ 3යි ඝන ඩෙසිමීටර වලින් දැන් මේකෙදි ලේසියෙන් වලට කරගන්න පුළුවන් මේ වැඩේ මේකෙදි සුළු කරලා බලන්න සුළු කරාම උත්තරේ 1යි 3යි ඒ කියන්නේ 30යි එක බෙදීම 30ක් වෙනවා NaOH සාන්ද්‍රණය මවුල ගැන ඩෙසිමීටරයට. ඉතින් NaOH සාන්ද්‍රණය දන්නවා නම් NaOH වල විඝටනය ලියලා NaOH සම්පූර්ණයෙන්ම කැඩෙනවා. භෞතික අවස්ථා ලියන්න ඕනි මේ වගේ. OH- එක බෙදීම 30යි නම් මෙයා මෙයත් එක බෙදීම 30යි. එහෙනම් POH හොයන්න පුළුවන් එයාගේ භාවිතා කරලා. ඊට පස්සේ සෙල්සියස් 25 සලකලා pH එක හොයන්න. අන්න ඒ වැඩේ තමයි එතන කරන්න තියෙන්නේ. ඉතින් මේක මෙන්න මේ අවස්ථා තුන ප්‍රබල අම්ල සහ ප්‍රබල භෂ්ම වල ඊටම වැදගත් වෙනවා. මේකේ මම ආයේ ප්‍රබල අම්ල ප්‍රබල භෂ්ම වල ඊළඟ වීඩියෝ එකෙන් වේගෙන් මෙන්න මේ ඉක්මනට මම කරන වැඩක් මේක වේගෙන් MCQ ටිකට MCQ ටික කොහොමද හදාගන්නේ කියලා කතා කරගෙන යනවා. ඊට පස්සේ අපි බලමු දුබල අම්ල සහ දුබල භෂ්ම ගැන. ඉතින් channel එක subscribe කරන්න යාළුවෝතර යාළුවෝන්ට කියන්නේ යාළුවෝන්ට බෙදාගන්න යාළුවෝත් එක්ක දිගටම අපිත් එක්ක රැඳී සිටින්න සුබ දවසක්.